දැන් ඔයාට ඔයාගේ දිව පාවිච්චි කරලා කර්සර් එක පාලනය කරන්න පුළුවන්. ඔව්. ස්ටාර්ට්අප් සමාගමක් මවුත් පැඩ් කියලා අලුත්ම ගැජට් එකක් නිර්මාණය කරලා තියෙනවා. සරලවම කිව්වොත් මේක ඔයාගේ තල්ලේ උඩින් රැඳවෙන ප්‍රෙෂර් සෙන්සිටිව් ටච් පැඩ් එකක්. ඉතින් මේ හරහා ඔයාගේ දිවේ චලනයන් විතරක්ම පාවිච්චි කරලා ෆෝන් එක, iPad එක නැත්නම් කම්පියුටර් එක වුණත් පාලනය කරන්න පුළුවන්. මේ දිවේ චලනයන් කර්සර් එකේ චලනයන් බවට පත් වෙනවා. දිවෙන් මොන හරි දෙන තෙරපුමක් ඒකේ ක්ලික් එකක් බවට පත් වෙනවා. ඒ වගේම සිප් චලනය රයිට් ක්ලික් එකක් බවට පත් වෙනවා. ඉතින් මේ සාමාන්‍ය මවුස් එකක් විදිහටම මේකත් Bluetooth හරහා ඔයාගේ ඩිවයිස් එකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් බැලු බැලමටම මේක අමුතු දෙයක් වගේ පෙනුනට හොඳම දේ තමයි මේකට කිසිම මේ මොලේ ඉම්ප්ලාන්ට් එකක් අවශ්‍ය වෙන්නේ නෑ. සාමාන්‍ය ඇක්සසරි එකක් වගේම ඕනෑම වෙලාවක මේක දාගන්න හරි ගලවලා දාන්න හරි පුළුවන්. ඒ වගේම Windows, Mac OS, Linux, Android ඒ වගේම iOS කියන මේ හැම ඔපරේටිං සිස්ටම් එකක් එක්කම මේක වැඩ කරනවා. ඒ විතරක් නෙමෙයි, හැම මවුත් පෑඩ් එකක්ම ඔයාගේ දත්වල 3D dental scan එකකට අනුව හදලා මේ උපරිම පහසුවක් ලැබෙන විදිහට 3D print කරලා තමයි මේවා නිෂ්පාදනය කරන්නේ. මොනවා කිව්වත් ඔග්මන්ටල් සමාගම එක දෙයක් නම් හරියටම තහවුරු කරලා තියෙනවා. ඒ තමයි ඔයාගේ මේ දිව කියන්නේ ඇත්තටම නියම පොයින්ටර් ඩිවයිස් එකක් වෙන්න පුළුවන් කියන එක. පොඩ්ඩක් හිතලා බලන්න. ඔයාගේ මේ දිව කියන්නේ නිතරම ක්‍රියාකාරී, ලේසියෙන් මහන්සියට පත් වෙන්නේ නැති පේශීන් ගොන්නකට. ඉතින් මේ අත් කකුල් නැති ආබාධිත අයට පවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙන දෙයක්. මොළයට ඉම්ප්ලාන්ට් කරන බ්‍රේන් කම්පියුටර් ඉන්ටර්ෆේස් මවුස් එකක් වගේ නෙවෙයි. මේක පාවිච්චි කරන්න ඔයාලට කිසිම සැත්කමක් කරන්න ඕන වෙන්නේ නෑ. ඉතින් අමතර වාසියක් විදියට ඔයාලට තවත් හොඳ ජෝ ලයින් එකක් ලබා ගන්නත් මේකෙන් උදව්වක් ලැබෙනවා.